සුබ දවසක් වේවා කියලා පිළිගන්න ඔබ සියලු දෙනාවම නිවහන YouTube channel එක වෙත. ඔයාලා තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කර අපට සහයෝගය ලබා දෙන්න. හොඳයි එහෙනම්. මෙම ඉඩම තිබෙන්නේ දිවුලපිටිය නගරයට ආසන්නයෙන්. මෙම ඉඩමේ ප්‍රමාණය පර්චස් 40යි. මෙම ඉඩමේ සිට දිවුලපිටිය නගරයට කිලෝමීටර් 3ක්ද, දිවුලපිටිය නයවිල ගම්පහ පාරට කිලෝමීටරයක්ද, මීගමු දිවුලපිටිය මීරිගම පාරට කිලෝමීටර් එකහමාරක්ද තමයි තිබෙන්නේ. මෙම ඉඩමේ පොල් ගස් 12ක් පමණ තිබෙනවා. ඒ වගේම හතරැස් ඉඩම වගා කටයුතු සඳහා ඉතාමත්ම වටිනා ඉඩමක් තමයි මෙම ඉඩම. මෙම ඉඩම හතර වටේටම කම්බි ගසා තිබෙන්නේ. ඉතාමත් නිഷ്කලංක පරිසරයක තමයි මෙම ඉඩම තිබෙන්නේ. මෙම ඉඩමේ ඔප්පු පිරිසිදු නිරවුල් ඔප්පු තමයි තිබෙන්නේ. මෙම ඉඩමේ මිල කියන්නේ ලක්ෂ 48යි. හොඳයි, මම ඔයාලට වැඩි විස්තර දැනගන්න ඉඩමේ හිමිකරුගේ දුරකථන අංකය කියන්නම්. ඔයාලට පුළුවන් ඔහුට දුරකථන ඇමතුමක් දී මිල ගණන් සාකච්ඡා කරගන්න වගේම ඉඩමේ වැඩි විස්තරයක් දැනගන්න. 076 87 27 517. හොඳයි එහෙනම් මේ වගේම ඉඩම් හා නිවාස විශාල ප්‍රමාණයක් අප සතුව තව තිබෙනවා. ඔයාලා තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කර අපට සහයෝගය ලබා දෙන්න. මේ වගේම අලුත් වීඩියෝ එකකින් අපි ඉදිරියේදීත් මුණ ගැහෙමු. ඔබට සුබ දවසක්.